එක්තරා දියණියක් තම පියාට පැමිණිලි කළේ තම ජීවිතේ ඉතා දුක්ඛිත බවයි. ඇය නිරන්තරයෙන්ම ප්‍රශ්න සමග සටන් කර දඟලමින් වෙහෙසටපත්ව සිටියා. ඇය එක් ගැටලුවක් විසඳා ඇති බවක් පෙනෙන්නට තිබුණු නමුත් තවත් ප්‍රශ්නයක් ඇය කරා ඉක්මනින්ම පැමිණියා. සූපවේදියෙකු වූ ඇයගේ පියා ඇයව කුසියට රැගෙන ගියා. ඔහු භාජන තුනක් වතුරෙන් පුරවා එක් එක් භාජනේ ගින්න මත තැබුවා. භාජන තුන උණුවීමට පටන්ගත් පසු ඔහු එක් භාජනයකට අර්ථාපල්ද, දෙවන භාජනයට බිත්තරද, තුන්වන භාජනයට කුඩු කළ කෝපිද ඇතුළත් කළා. ඉන් පසුව ඔහු තම දියණියට වචනයක්වත් කිව්වේ නැහැ. දියණිය කෙඳිරිගාමින් නොඉවසිල්ලෙන් බලා සිටියේ ඔහු කුමක් කරන්නේදැයි කල්පනා කරමි. මිනිත්තු කිහිපයකට පසු ඔහු ලිප නිවා දමා අර්ථාපල් සහ බිත්තර ඉවතටගෙන වෙනත් බඳුන් මත තැබුවා. ඉන් පසු ඔහු කෝපිද එළියටගෙන කෝපයකට දැමුවා. පසුව ඇගේ දුව දෙසට හැරි, "දුව, ඔබ දැන් දකින්නේ කුමක්ද?" "තාත්තේ, අර්ථාපල්, බිත්තර සහ කෝපි තමයි මම දකින්නේ." ඇය කඩිමුඩියේ පිළිතුරු දුන්නා. ඇයගේ පියා මෙසේ පැවසුවා. "දුවේ, ළඟට පැමිණ බලන්න. අර්ථාපල් අල්ලා බලන්න." ඔහු පැවසුවා. ඇය එසේ කළ අතර ඒවා මෘදු බව සඳහන් කළා. ඉන්පසු ඔහු ඇයට බිත්තරයක්ගෙන එය කඩන ලෙස ඉල්ලා සිටියා. කටුව ඉවතටගත් පසුද බිත්තරේ තදින් තැම්බී ඇති ආකාරය ඇය නිරීක්ෂණය කළා. අවසානයේ ඔහු ඇයට කෝපි තොල ගන්නට කිව්වා. එහි සුවඳ ඇගේ මුහුණට සිනහවක් ගෙනාවා. ඉන්පසු ඇය පියාගෙන් මෙසේ ඇසුවා. "පියාණෙනි, මෙයින් අදහස් කරන්නේ කුමක්ද?" "දුව, අර්ථාපල්, බිත්තර සහ කෝපය යන ද්‍රව්‍ය තුනම අපි එකම ආකාරයකට ලිපේ තබා තැම්බුවා. නමුත් එක් එක් අය ප්‍රතිචාර දැක්වූයේ වෙනස් විදියට. බලන්න අර්ථාපල් දිහා. එය කලින් ඉතා ශක්තිමත්, තද සහ නොසැනේගේ. නමුත් උතුරන වතුරේදී එය මෘදු හා දුර්වල වුණා. බිත්තරය කියන්නේ විඳන සුළු දෙයක්. එහි ඇති තුනී පිටත කවචය අභ්‍යන්තරය ආරක්ෂා කරනවා. නමුත් උතුරන වතුරට දැමූ කල බිත්තරය ඇතුළත දැඩි වුණා. කෙසේ වෙතත් කෝපි ගැන සිතන්න. කෝපි උතුරන වතුරට නිරාවරණය වූ පසු ජලයත් සමග එය අලුත් දෙයක් නිර්මාණය කළා. හරිම සුවඳවත් කෝපි පානයක් නිර්මාණය කළා. දැන් ඔබම සිතන්න. ඔබට ප්‍රශ්නයක් පැමිණි විට ඔබ කෙසේද ප්‍රතිචාර දක්වන්නේ? ඔබ අර්ථාපල්, බිත්තර හෝ කෝපි වෙනවාද? ඉතින් ජීවිතයේදී අපට බොහෝ ප්‍රශ්නවලට මුහුණ දීමට සිදු වෙනවා. නමුත් සැබවින්ම වැදගත් වන්නේ අප එයට මුහුණ දෙන ආකාරයයි.